ट्यूशन डॉटेल के विभाग विषय ना बहुत साधरिम पीली गाने वा मैं ट्यूशन डॉटेल के विभाग भी है हाय वसर इंदां कुलाहा वसर टेन कांग दूल्हा पिता आलटे हम उसे से क्या याते थे इम पेपर डाला तीनों ओगलां ने प्रश्न डाला तीनों में करांडे दिन ओगलां ने पुलवांग ये प्रश्न वाले उत्तर लिया ला आप इटे वन इधे तो कुछ आप ही ओगलां ने निमर दिपली दूर लबा दिन ना बला आगे नहीं दिन आधे दुए बुते का ताकरान बला पुरुत्तु इन्ने लोके संग आप स्वाभाविक आपदा की ना मातृका व्यर्थे एक अन्य लोके स्वाभाविक आपदा के लिए ओगलां ने भाग पेपर एक आप प्रश्न प्रश्न अग्न तम कथाकरण बलापुरुत्व थिंग एक दास दहाय आप प्रश्न अग्न तम अभी कथाकरण तो दास दहाय के नवृदु दास दहाय दास नम दास अट दास कोलह के न आवृदु टीक गण ये तीन अवबोधन तमय मेघ मेघट उत्तर लिया तिब्लतीन इतकोट मेघ पेपर एक कथाकरण बलापुरुत्व फलदीन अटम मैं पालन तीन प्राथ्न अभी कथाकर चीतमी अंक विपरीमा विशाल वशनाश पात्र प्रदेश जनतम कथाकर रट मुखदीलतम अपेहन दीन रेपते मैं चीतम दील तीन अंटे चीतमे पालन अंक दीयनी मे गोल पेन आईसलांत पोड़ी द्वीपत अतीन वोट मे ऐसा फल द्वीपत लकन कर बलम दैन प्रश्न मुखद दीलती दैन प्रश्न दी भूमि कंप मगि विनाश पत्ते लोक विनाश रट मुखदील तम सदन दीलती रेपे दैवनी प्रश्न दीलती इंदुनी इंदुनी आवे हटगत भूमि कंपावज्ञान तम दिदास दहाय वर्षे अवटे दिदास नमे दिदास अटकें वर्ष कीपे आदिता सिधुवे सिधुम का आश्चर्य तमाइ मे प्रश्न दीलती अंतरते अभी बलम लोकेश बाहिक आपदा की पाड़ अटते दिवनी अट दीलती प्रश्न इन कंपरी सिधुवन जीवित दीपल हाँ विनाशे हर वीट परशेट चुदून अहितर बलपयाम तुना सदरा तीन एक गिन कंद पिपरी मीन मिशागे जीवित हाँ देपल बल्ट हाँ मीन गुड़ा हाँ सिद्धवेन अदे अम तरव परशरीट हाँ मुन अदिकलतमी मेकदी सदहंकर नमक दीन अभी बल मुन परशरीट सिद्धवेन हाँ की फलवीकमी कार्बन डाइऑक्साइड वगे विषवायु कार्बन डाइऑक्साइड वायु विषवायु वर्ग वायुगोल उदाहरी गिन कीमा मगे वायुगोले दूषण बीमा सिद्धवेन अभी दिन गिन कीमा सिद्धवेन ये वायुगोले तीन दूषित वायु तीयदी वर्षापति अति आम्ल वर्षा दीयर वर्षापति अति संपूर्ण वनांतर विनाश बीमा सिद्धवेन वकील अतकोट दैवन कारण गंडो न लावा गलीम तुली एक गिन कीम सिद्धवेन दबसट लावा गलीम सिद्धवेन अतकोट लावा गलीम सिद्धवेन पांच इतरे मतुपीटतीन अभी दाँच इतरे वाल सरु इतरे मतु उड़ीमती इतरे सरु इतरे वसादे मीम सिद्धवेन मे गिन कीम लावा गलीम तुली अतको ईलंग कारण हंगरा जलाशय मुहूदट लाभा गलीम सिद्धवेन ये आवट सत् विनाशलायन शाक विनाशलायन स्वभाव धर्मे लघु विनाश सिद्धवेन मे मे गिन कीम मगि अभी वगे करण मेकट दाण पुलवा अभी ईलंग प्रश्न कथाकर बलापुर एक मंकीन ट्यूशन डॉटेल के बड़ी मे पाठ अमतरव इतनी मे आप कथाकर प्रश्न अमतरव मे पाठ मे तव प्रश्न दी तीन बल्ला बला पुलवांग उत्तर वा पुलवांग गील बला गीला करना मैं अभी तुंगनी प्रश्न कथाकर बलापुर तुंगनी प्रश्न तीन वा चीत मे अंक तूने
ජලගැලීම් මක් සිද්ධ වෙන ප්‍රදේශයක් දක්කලා තියෙනවලු. ඒ කියන්නේ 2010 වර්ෂයේ තාසන්නව ඒ කාලවකවානුවේදී ජලගැලීමක් සිද්ධ වෙච්ච රට අධික ලෙස ජලගැලීමක් සිද්ධ වෙච්ච රටක් ගැන තමයි සඳහන් කරන්නේ. බලමු අපි සිටියේ මේ මොකද ඒ රට කියලා. අපි පළවෙනියට කතා කරා අයිස්ලන්දය ගැන. දෙවෙනියට ලකුණු කරලා තියෙන අවදන තුන්වෙනියට තියෙන්නේ බංග්ලාදේශය ගැන. එතකොට බංග්ලාදේශය තමයි උත්තරයට එන්නේ. එතකොට දුවේපුතේ ඒ කොටසේ දීලා තියෙන ප්‍රශ්න B කොටසේ ප්‍රශ්න ගැන අපි කතා කරන්න බලමු. ජල ගැලීම් ඇතිවීමට බලපාන හේතු දෙකක් සඳහන් කොට ජල ගැලීමෙන් වන හානි අවම කිරීමට ගත හැකි පියවර දෙකක් සාකච්ඡා කරන්න කියලා තමයි තියෙන්නේ. එතකොට මේකෙදි පොඩි විස්තරයක් එන්න ඕනේ. එතකොට සාමාන්‍ය දැනීමෙන් තමයි ඕගලන්ට මේකට උත්තර ලියන්න තියෙන්නේ. එතකොට ඕගලන්ට තේරෙනවා ඇති ඒ ප්‍රශ්නේ හදලා තියෙන කාලේ සිද්ධ වෙච්ච එක එක රටවල් වල සිද්ධ වෙච්ච සිදුවීම් තමයි මේ ස්වභාවික අපදා කියන පාඩමට ඇතුළත් කරලා ඕගලන්ට මේ ප්‍රශ්න වලට දීලා තියෙන්නේ. එතකොට ජල ගැලීමෙන් ඇතිවීමට බලපාන හේතු දෙක සඳහන් කරන්න කියලා දිනවා. අපි වෙන කවලිනියට කතා කරමු බලමු. එතකොට පළවෙනියටම ජල ගැලීම නැති වෙන හේතු වලට කියන්න පුළුවන් වනාන්තර විනාශ කරනකොට වනවැස්ම විනාශ කරනකොට පාංශුඝාතනය වැඩි වෙනවා. ඉතින් පාංශුඝාතනය වැඩි වෙනකොට ඒ පාස්තික හොදගෙන යනවා ගංගාවලට. ගංගාවලට හොදන් ගියාම මොකද වෙන්නේ? එතකොට ගංගාවල් වල තියෙන ගැඹුර අඩු වෙනවා. ගැඹුර අඩු වුණාම ජල ගැලීමක් සිද්ධ වෙනකොට එතකොට වැඩි වතුර ධාරාවක් යනකොට දෙපස ඉවුරු වලට පිටාර ගැලීමක් සිද්ධ වෙනවා. ඒක කාරණ. අනිත් එක තමයි අධික වර්ෂාව තියෙන කාලයවලදී ජල ගැලීම අනිවාර්යෙන් දකින්න පුළුවන්. එතකොට අපි දන්නවා ශ්‍රී ලංකාවේ තෙත් කලාපවල විශාල වශයෙන් ජල ගැලීම් සිද්ධ වෙන කියලා. එතකොට අධික වර්ෂාවක් තියෙනකොට ජල ගැලීම් ඇතිවීම ඉඩකඩ වැඩි. අනිත් එක තමයි දුවේපුතේ ගම්මෝය හා ඉවුරු වල අනවශ්‍ය ඉදිකිරීම ඉදිකරන. ඒ කියන්නේ ඉවුරු වල ගම්මෝය වල ඒ වතුර ගලාගෙන යන එකට බාධා වෙන විදිහට අනවශ්‍ය ඉදිකිරීම් කරනකොට එන ජල පහරට යන්න තැනක් නැති වෙනවා. එතකොට ඉවුරු වලට ජලය පිටාර ගැලීම සිද්ධ වෙනවා. එතකොට අපි දන්නවා අනවශ්‍ය ඉදිකිරීම් මේවට ගොඩක්ම බලපාන. ඒ වගේම ඉවුරු වල ගං ඉවුරු වල වගා කටයුතු සිද්ධ කරනකොට එතකොට වතුර බහගෙන යන විදියක් නැහැ. එතකොට ඒවා බාධා ඇති වෙනකොට ජල ගැලීම් සිද්ධ වෙනවා. බලපාන හේතු දෙකක් සඳහන් කරලා ඊළඟට කියනවා ජල ගැලීමෙන් වෙන හානිය අවම කිරීමට ගත හැකි පියවර දෙකක් සඳහන් කරන්න කියලා. එතකොට අපිට පුළුවන් පෙර දැනුම් දීමේ මධ්‍යස්ථානය, ඒ කියන්නේ කාලගුණ විද්‍යා දෙපාර්තමේන්තුව යටිකරක කරලා අනතුරු අඟවන්න පුළුවන් මේ කාලයට ජල ගැලීම වර්ෂා වැඩි, මේ කාලේ මේ ප්‍රදේශවලින් අයින් වෙන්න කියලා කලින් අනතුරු අඟවීම සිද්ධ කරන්න පුළුවන්. ඒක මුලින් ජනතාව දැනුවත් කිරීමක් කරන්න පුළුවන්. අපිට ජල ගැලීම් වැඩිම ඇති වෙන ප්‍රදේශ මොනවද, එතකොට ඒ කාලෙදී අපි කරන්න ඕන මොනවද, ඒ පිළිබඳව සඳහන් කරන්න පුළුවන්. එතකොට ඊළඟ කරුණ තමයි දුවේපුතේ ගං මෝය හා අල මාර්ග, ගංගා මාර්ග අල මාර්ග තියෙන බාධක ඉවත් කරලා ඒවා සිදු කරලා කරාම අපිට පුළුවන් ගැඹුර අඩු ගංගාවල ඒවා ගං බාධක ඉවත් කරාම අපිට පුළුවන් ජල ගැලීමෙන් අවම කරගන්න. ඉතින් දුවේපුතේ මේ ප්‍රශ්නය ගැන තව ටිකක් විස්තර කරන්න ඕනේ. සාමාන්‍ය දැනුමින් වටපිටා දැනුමත් එක්ක තව ටිකක් ඔබ මේ ප්‍රශ්න විස්තර කරන්න ඕනේ. 2010 ප්‍රශ්න ගැන තමයි අපි දැන් කතා කරේ. ඉතින් දුවේපුතේ tuition.lk වෙබ් අඩවියේ මේ වගේ තව ප්‍රශ්න තියෙනවා. ඒකනත් මතක් කරන ගමන් තවත් වීඩියෝ එකකින් අපි මේ වගේ ප්‍රශ්න පිළිබඳව කතා කරන්න බලාපොරොත්තු වෙනවා.